තැනක සොර සතුරන් ගත නොහෙනා, උගත මනා ශිල්පයමයි මතු රැකෙනා. කවදාවත් කිසිම කෙනෙක්ට හොරකම් කරන්න බැරි එකම දේ තමයි අපි ඉගෙන ගත්ත දේ කියලා කියන්නේ. මුලින්ම ඔයාලා හැමෝටම සුබ සන්ධ්‍යාවක් කියලා ප්‍රාර්ථනා කරනවා. අපිට ජීවිතේ උපත ලබා දෙන්නේ අපේ ආදරණීය අම්මයි තාත්තයි. නමුත් ඒ ජීවිතේ ජීවත් විය යුතු කලාව අපිට කියලා දෙන්නේ අපේ ආදරණීය ගුරුවරු. ගුරුවරයා කියන්නේම අපේ ජීවිතේට වටිනා පහන් ටැඹක්. මොකද මීට වසර 6කට විතර කලින් මම යනවා සුරාජ් සර් ගාවට සර්ගේ 3 ශ්‍රේණිය ගණිත ගැටලු පන්තියට ඇතුළත් වෙන්න. ඉතින් එදා ඉඳලා පුරා වසර 3ක කාලයක් සර්ගේ ගණිත ගැටලු පන්තියේ ඉගෙනගෙන පහ වසර ශිෂ්‍යත්ව විභාගයට මම මුහුණ දෙනවා. ශිෂ්‍යත්ව විභාගයෙන් ලකුණු 184ක් ලබාගෙන කොළඹ විශාඛා විද්‍යාලයට ඇතුළත් වෙන්න මට අවස්ථාව ලැබෙනවා. ඉතින් ඒ වගේ දක්ෂතාවයක්, හැකියාවක්, ඇගයීමක් මට ලබා දුන්නු ඒ ආදරණීය ගුරු පියාණන්ගේ 2024 වර්ෂයේ ශිෂ්‍යත්ව විභාගය සමත් වෙච්ච මේ ආදරණීය පුංචි නංගිලා මල්ලිලාගේ උපහාර දින ප්‍රදානෝත්සවයේ නිවේදන කටයුතු කරන්න ලැබීමම මට මහත් සතුටක්. ඉතින් මම මේක අවස්ථාවක් කරගන්නවා ඒ ආදරණීය ගුරු පියාණන්ට ස්තුතිවන්ත වෙන්න. මම හිතනවා ශනුරි අක්කටත් ඒ වගේ ලස්සන මතකයක් තියෙන්න ඇති කියලා. ඔව් නංගි. ඔයා වගේම මාත් මීට අවුරුදු 9කට කලින් ආව සුරජ් සර් ගාවට ගණන් ඉගෙන ගන්න. ඉතින් සුරජ් සර්ගෙන් හම්බුණු ගුරු හරුකම් එක්ක 2019 වර්ෂයේ ශිෂ්‍යත්ව විභාගයට අක්කා කිව්වා වගේම සර් අපිට කියලා දුන්නේ විෂය කරුණු විතරක් නෙමෙයි. එදිනෙදා ජීවිතේ එන අභියෝගවලට අපි කොහොමද මුහුණ දෙන්න ඕනි? දෙයක් ගැටලුවක් ආවම අපි කොහොමද ඒ දේවල් වලට විසඳුම් හොයාගන්නේ කියලා සුරාජ් සර් අපිට කියලා දුන්නා. රටට දැයට වැඩදායී යහපත් පුරවැසියෙක් වෙන්න ඕනි කොහොමද කියලත් සුරාජ් සර් අපිට කියලා දුන්නා. ඒ වගේ ආදරණීය ගුරු පියෙක් ගාවේ ඉගෙන ගන්න ලැබිච්ච මේ ආදරණීය පුංචි නංගිලා මල්ලිලා හැමෝම හරිම වාසනාවන්තයි. ඒ වගේම එදා ඔයාලව සුරාජ් සර්ගේ ගණිත ගැටලු පන්තියට ඇතුළත් කරන්න ඔයාලගේ ආදරණීය දෙමව්පියෝ ගත්ත ඒ තීරණයේ යහපත් ප්‍රතිඵල අද ඔවුන් අතට ලැබිලා තියෙනවා. මෙතන වාඩි වෙලා ඉන්න හැම ආදරණීය අම්මෙක්ගෙම තාත්තෙක්ගෙම දිදුලන ඇස්වල මට ඒ සතුට දකින්න පුළුවන්. ඒ වගේම මනෝවිද්‍යා උපාධිධාරී ප්‍රවීණ දේශක සහ ලේඛක සුරාජ් මధుරපෙරුම ආදරණීය ගුරුතුමාගේ මං පළවෙනියා තරඟ සූදානම දකුණු ආසියානු සම්මාන රැළේ ප්ලැටිනම් සම්මානයෙන් පිදුම් ලබලා තියෙනවා ආකර්ෂණීයම සහ හොඳම පන්තිය ලෙසට. ඔව් නංගි. ඉතින් පුරා වසර 15ක් අපි වගේ පුංචි මල් කැකුළු වලට පාට දුන්න සුරාජ් සර්ගේ පන්තියේ 2024 වර්ෂයේ ශිෂ්‍යත්ව විභාගයට මුහුණ දීලා සමත් වුණු අපේ පොඩිත්තන්ට අද සුවිශේෂී දවසක්. ඉතින් ඒ සුවිශේෂී දවසේ නිවේදන කටයුතු කරන්න ලැබීමත් මට නිහතමානී ආඩම්බරයක්. ඉතින් ඒ පිළිබඳව අපේ සුරාජ් සර්ටත් මම ස්තුතිවන්ත වෙනවා. ඉතින් මෙතැන් සිට සුරාජ් සර්ගේ 2024 වර්ෂයේ පුංචි නංගිලා මල්ලිලාගේ උපහාර තිළිණ ප්‍රදානෝත්සවයට අපිත් සූදානම්. සකල කලා ශිල්පයන්ට අධිපති සරස්වති දේව මෑණියන් වහන්සේ ප්‍රමුඛ දේව සමූහයාගේම ඇල්ම බැල්ම තේජස මේ වේදිකාවට ලබා ගනිමින් මේ සූදානම් වන්නේ සරස්වති අභිනන්දන ඇතුළු පූජා නර්තන ඉදිරිපත් කරන්නටයි. ඒ සඳහා තුන ශ්‍රේණියේ සිට හොරණ සමත් ආයතනයේ පැවැත් වූ සුරාජ් මధుරපෙරුම ආදරණීය ගුරුතුමාගේ උපකාරක ගණිත ගැටලු පන්තිවලට සහභාගී වූ සනුකි සුදම්සා සුබසිංහ, අක්ෂරා විහංගි සුබසිංහ, අමායා විහංගි කන්නංගර යන සොයුරියන්ට මෙතැන් සිට වේදිකාව ආලෝකමත් කිරීමට ඉඩහසර ලබා දෙනවා. ෂෙනෝ ලක්මීමන. Dulan Kanchana. Lethuli Sathumiya. Ruhansa Jayathilaka. Mandara Seneviratne. Senuki Thasanya. Shiny Shara Gamage. Chaluka Navodaya.